කෑවා, එහෙම බෑ. මං ඒක පොඩ්ඩක් ඉන්න ඕනේ නෑ. ඔය අහන ඒවා නෙවෙයි ඔය වැඩි. අර මං කිව්වා කියලා නේ. දැන් ගන්නවා හරියට. බැලුවට වැඩක් නෑ, සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් පාරක් දාලා කමෙන්ට් එකක් දාන්න. හිරු දෙවියෝ තරහ වෙලා තාම ආවේ නෑ. කුලී වැඩක් කරන අපට වැඩට යන්න බෑ. මන්දිරවල වරුසාවට බිම තෙමෙන්නේ නෑ. අපේ පැටව් බඩගිනි දැනුනට හඬන්නේ නෑ. හිරු දෙවියෝ තරහ වෙලා තාම ආවේ නෑ. කුලී වැඩක් කරන අපට වැඩට යන්න බෑ. මන්දිරවල වරුසාවට බිම තෙමෙන්නේ නෑ. අපේ පැටව් බඩගිනි දැනුනට හඬන්නේ නෑ. කෙනෙකුට සැප ඇති කාලෙට තව කෙනෙකු දුකේ. සංසාරේ හැටි මෙහෙමයි බුදු වදන් හැඟේ. පෙර කළ පව් තව පියවි නැති වෙලා වගේ. හිනා වෙන්නේ කොහොමද උඹ කියාපන් පුතේ. හිරු දෙවියෝ තරහ වෙලා තාම ආවේ නෑ. කුලී වැඩක් කරන අපට වැඩට යන්න බෑ. මන්දිරවල වරුසාවට බිම තෙමෙන්නේ නෑ. අපේ පැටව් බඩගිනි දැනුනට හඬන්නේ නෑ.